ඉස්සු වඩේ කිව්වම මතක් වෙන්නේ ගෝල් ෆේස්. ගෝල් ෆේස් කිව්වම මතක් වෙන්නේ ඉස්සු වඩේ. ඉතින් ඒ රස මතක අලුත් කරගෙන අද අපි ඉස්සු වඩේ ගෙදර හදමු. ඔයාටත් ඒ රස මතක් වෙනවා නම් හදලා බලන්න, වීඩියෝ එක සේව් කරගන්න. පැයකට වඩා පෙඟෙන්න අරපු කඩලා පරිප්පු වතුර බේරලා ග්‍රයින්ඩ් කරගත්තේ මම සුදු ලුණු ඉඟුරු කුඩු එකතු කරගත්තා. ඒ වෙනුවට ඔයාට පුළුවන් ෆ්‍රෙෂ් ඉඟුරු සුදු ලුණු එකතු කරන්න. ඊළඟට පොඩියට කපාගත්ත අමු මිරිස් කරපිංචා කොළ එකතු කරනවා. දැන් අපි හදන්නේ සියඹලා සෝස් එක. මේ එකතු කරන හැමදේම ප්‍රමාණයන් එක්ක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලිස්ට් කරලා තියෙනවා. අපි මේ හදන සියඹලා සෝස් එක ගෝල් ෆේස් එකේ ඉස්සු වඩේ උඩින් දාලා දෙන සෝස් එකේ රස මතක් කරනවා. අතේ යහමින් පොල් තෙල් ටිකක් ගාලා ඔයා කැමති ප්‍රමාණයට වඩේ තුනී කරගන්න. වඩේ පේස්ට් එකට ඉස්ස අල්ලලා හිටින්න පාන් පිටි වතුර වලින් ගම් එක හදාගන්න. දැන් අපි මීඩියම් හීට් එකේ අපේ වඩේ ටික පාගෙට බැද ගන්නවා. ඒ විදිහට ඔක්කොම බැදලා ඉවරුනාට පස්සේ දෙවෙනි වතාවට මේ ටික රත්තරන් පාටට බැද ගන්නවා. එතකොට ඔයාට ඇතුලින් සොෆ්ට් එකට මත පිටින් ක්‍රිස්පියට වඩේ හදා ගන්න පුළුවන්. ගෝල් ෆේස් එකේ වගේම වඩේට සෝස් දාලා ඊට උඩින් කැරට් ලුණු දාලා දැන් රස බලන වෙලාව. වීඩියෝ එක බලනකොට ඔයාටත් ගෝල් ෆේස් රස මතක මතක් වුණා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ගිහින් එන්න සුබ දවසක්.